මේ පැකේජ් ටික තියෙන්නේ මොබිටෙල් කට්ටියට. පළවෙනි දවසට ඕගොල්ලන්ට රුපියල් 41යි වෙන්නේ. ඕනම ජාලයකට ඕගොල්ලන්ට කෝල් ගන්න පුළුවන් විනාඩි 20ක් තියෙනවා. ඕනම ජාලයකට SMS කරන්නත් පුළුවන් 20ක් තියෙනවා. ඕගොල්ලන්ට anytime data MB 125ක් තියෙනවා. ඔයගොල්ලන්ට තව YouTube, WhatsApp, Google Maps ඒ ටික පාවිච්චි කරන්න පුළුවන් MB 500ක් තියෙනවා. හරි. මම ඔයගොල්ලන්ට දෙවෙනි එක කියන්නම්. දවස් 7යි තියෙන්නේ මේක. 191ක් යනවා දවස් 7ට. ඔයගොල්ලන්ට මිනිත්තු 150ක් ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන්. සහ මේ ඔයගොල්ලන්ට SMS 150ක් යවන්න පුළුවන් ඕනම ජාලයකට කතා කරන්න සහ SMS කරන්න. ඔයගොල්ලන්ට 1 GB තියෙනවා. සහ ඔයගොල්ලන්ට GB 3.5ක් තියෙනවා. ඒ කියන්නේ MB 3500ක්. එතකොට මේක ඔයගොල්ලන්ට ඩේලි යූස් කරන්න පුළුවන් 512 ගානේ. ඒ ටික තියෙන්නේ. ඔයගොල්ලන්ට ඊළඟට තියෙනවා දවස් 30 පැකේජ් එක. මේක රුපියල් 647යි වෙන්නේ. එතකොට මිනිත්තු 750ක් තියෙනවා. ඔයගොල්ලන්ට කෝල් කරන්න පුළුවන් ඕනම ජාලයකට සහ අර විදිහමයි SMS කරන්නත් පුළුවන් 750ක් තියෙනවා. ඔයගොල්ලන්ට anytime data තියෙනවා 5 GB. ඊළඟට තියෙනවා 15 GB. ඔයගොල්ලන්ට YouTube, WhatsApp, Google, Google Map, ඔයගොල්ලන්ට ඩේලි යූස් කරන්න පුළුවන් 512 ගානේ ඩේලි යූස් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.